ඉතින් යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකකින් කියන්න හදන්නේ UPS transformer එකකින් battery charger එකක් කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. මොකද මේ දවස්වල හැමෝම මේ battery charge කරගන්න ක්‍රම හොයනවා, battery charger හදාගන්න ක්‍රම හොයනවා. ඉතින් මම හිතුවා මේ වගේ වීඩියෝ එකක් කරොත් හුඟ දෙනෙකුට ප්‍රයෝජනක් වෙයි කියලා. මේක මම UPS එකකින් ගලවගත්ත transformer එකක්. ඉතින් මේක බැලුවම දෙපැත්තම වයර් මේ වගේ තියෙනවා. ඉතින් කෙනෙකුට එකපාරටම මොන වයර්ද අපි බැටරියට සම්බන්ධ කරන්නේ, මොන වයර්ද විදුලියට සම්බන්ධ කරන්නේ, මොන වයර්ද කියලා ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. දැන් මේ transformer එක නම් අපි බැටරියට සම්බන්ධ කරන පැත්තේ වයර් ගන්න ඒ වයර් වල වෝල්ටේජ් අගයන් මෙහෙම සඳහන් කරලා තියෙනවා. ඒ වුණාට සමහර UPS transformer වල මෙහෙම කිසිම සඳහනක් නැහැ. ඒකට ඒ වගේම දැන් අපි DC පැත්ත අපි බැටරියට සම්බන්ධ කරන පැත්ත මොකක් වුණත් අපි AC විදුලියට සම්බන්ධ කරන පැත්ත තමයි වැඩියෙන්ම අපිට සොයා ගන්න අපහසුයි. ඉතින් මේ ගැන තමයි හුඟ දෙනෙක් කියන්නේ හොයාගන්න කොහොමද කියලා ගැටලුවකට පත් වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම දැන් මේක ගත්තොත් මේ ට්‍රාන්ස්ෆෝමරෙත් AC පැත්තේ වෝල්ටේජ් අගයන් සඳහන් කරලා තියෙනවා. ඒ වුණාට අපි හරියටම බලමු මේ වගේ ඔබට හම්බෙන UPS ට්‍රාන්ස්ෆෝමර් එක මේ වගේ අගයන් සඳහන් කරලා නැත්නම් අපි මොන වයර් වලද හරියටම AC විදුලියට සම්බන්ධ කරන්නේ කියලා. මෙතන වර්ණ කීපයකින් වයර් තියෙනවා. මේක එක වයර් එකක් තියෙනවා, කළු පාට වයර් එකක්. අපි ඒ කළු පාට වයර් එක කොමන් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කළු පාට වයර් එකත් අනිත් වයර් අතර අපි මල්ටිමීටරේ ඕම් ස්කේල් එකට දාලා අපිට ඕම් ස්කේල් එක බලද්දී වැඩිම ඕම් ස්කේල් එකක් තියෙන වයර් එක, ඒ වයර් දෙක තමයි අපි AC විදුලියට සම්බන්ධ කරන්නේ. දැන් මෙතන මේ කළු වයර් එකත් එක්ක එක වයර් එකක් බලනකොට ඒකේ ඕම් ස්කේල් එක 19ක් ආවේ. මේකේ 20.0 ගානක් වගේ පෙන්නුම් කරනවා. අපි ඊළඟ වයර් එකත් බලමු. මේක හොඳට අතින් තද කරලා අල්ලගත්තේ නැත්නම් ඕම් ස්කේල් එක හරියට පෙන්වන්නේ නැහැ. එතන 20.0 ගානක් වගේ පෙන්වන්නේ. අපි අන්තිම වයර් එකත් බලමු. එතන 21ක් 22ක් අතර වගේ ප්‍රමාණයක් පෙන්වුම් කරනවා. ඒතර ඒ වයර් එකත් අපි කොමන් එක විදිහට ගත්ත කළු වයර් එකත් අතර තමයි වැඩිම ඕම් ස්කේල් එක පෙන්වන්නේ. එතකොට අපි ඒකෙන් දැනගන්න පුළුවන් අපි 230 විදුලියට සම්බන්ධ කරන්න ඕනේ ඒ වයර් එක කියලා. අපි දැන් ඒකට මේ වගේ 230 විදුලියක් සපයලා බලමු. අපිට මේකෙන් කොයිතරම් විදුලියක් ලබා ගන්න පුළුවන්ද කියලා බැටරිය charge කිරීම සඳහා. මේක AC විදුලිය නිසා මේ වගේ ඉන්සුලේෂන් ටේප් එකක් අලව ගන්න එක ආරක්ෂාව පැත්තෙන් ඉතා වැදගත් වෙනවා. වයර් දෙකට මේ විදිහට ඉන්සුලේෂන් ටේප් ගහ ගන්න ඕන. දැන් අපි මේකට AC විදුලිය සම්බන්ධ කරලා බලමු. මෙතන අපි බැටරියට සම්බන්ධ කරන්න තියෙන මේ ලොකු වයර් 3ක් තියෙනවා. අපිට මේ වයර් 3 පුළුවන් මල්ටිමීටරයට සම්බන්ධ කරලා අපිට බෝල් 12 බැටරිය සම්බන්ධ කරන්න පුළුවන්. බෝල් 12 බැටරියක් charge කරගන්න පුළුවන් විදිහේ වෝල්ටේජ් එකක් ලැබෙන්නේ මොන වයර් වලින්ද කියලා අදහසක් ගන්න. ඒ වගේම මතක තියාගන්න ඕනේ මේ පැත්තෙන් තාම එන්නේ AC විදුලියකින් අපි මල්ටිමීටරේ AC පැත්තට තමයි මේක දාගන්න ඕනේ. ඒ වයර් දෙකේ වෝල්ට් 13ක් තියෙනවා. ඒතර තව වයර් එකක් තියෙනවා. අපි ඒකත් එක්ක බලුවොත් එතන වෝල්ට් 6යි පෙන්වුම් කරන්නේ. එතකොට අපි මේ වෝල්ට් 13 එන වයර් දෙක තමයි DC විදුලිය බවට පත් කරලා බැටරිය charge කරන්න අපි පාවිච්චි කරන්නේ.
ඉතින් මේක DC විදුලියට සම්බන්ධ කරන්න අපිට පුළුවන් බ්‍රිජ් රෙක්ටිෆයර් එකක් යොදා ගන්න. මෙන්න මේ වගේ විවිධ වර්ගයේ බ්‍රිජ් රෙක්ටිෆයර් තියෙනවා. මේවා සඳහන් කරලා තියෙනවා අපි AC වයර් දෙක සම්බන්ධ කරන්න ඕන කොතෙන්ටද. එතකොට DC output එක ගෙනවන අග්‍රේද කියන එක මේවා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක ටිකක් වැඩි ඇම්පියර් එක තියෙන බ්‍රිජ් රෙක්ටිෆයර් එකක් නිසා මේකට මේ හීට් සින්ක් එකක් එහෙමත් සවි කරන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. ඉතින් මේකේ අපි AC විදුලියට සම්බන්ධ කරන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙන අග්‍රවලට අපිට පුළුවන් මෙන්න මේ විදිහට වයර් දෙක පාස ගන්න. දැන් මම මේ විදිහට මේ වයර් දෙක පාස්සගෙන තියෙන්නේ. ඔබට පේනවා AC විදුලියට සම්බන්ධ කරන්න තියෙන කොටස් දෙකට අග්‍ර දෙකට මම මේ AC විදුලිය ලැබෙන වයර් දෙක පාස්සගෙන තියෙනවා. ඉතින් ඉතුරු වෙලා තියෙන්නේ DC output එක තියෙන අග්‍ර දෙක. අපි මේකට විදුලිය AC විදුලිය සැපයුමක් දීලා අපි බලමු මේකෙන් කොයිතරම් DC විදුලියක් ලැබෙනවද කියලා. විසියක දශම 3ක DC විදුලියක් මේකෙන් ලැබෙනවා. 21.3ක් වෝල්ට් 12 බැටරියක් charge කරන්න වෝල්ටේජ් එක වැඩි. අපිට පුළුවන් මේක අඩු කරලා මේ විදුලි ධාරාව සුමට කරන්න පුළුවන්. ඒකට අපි මෙන්න මේ වගේ උපක්‍රමයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි මුලින්ම මේකේ DC output එක තියෙන අග්‍ර දෙකට මෙන්න මේ වගේ වයර් දෙකක් පාස් ගන්න ඕනේ. ධන පැත්තට රතු පැත්තත් රතු වයර් එකත් ඍණ පැත්තට කළු වයර් එකක් සම්බන්ධ කරලා මෙන්න මේ වගේ ටිකක් ලොකු කැපැසිටර් එකක් මේකට පැරලල් වෙන විදිහට ධන ඍණ අග්‍ර වලට පැරලල් වෙන විදිහට අපි සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම සම්බන්ධ කරගත්තට පස්සේ මෙන්න මේ දැන් මම මෙහෙම පාස්ගෙන සම්බන්ධ කරලා තියෙනවා. එහෙම සම්බන්ධ කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකේ තියෙන වෝල්ටේජ් එක අපිට 12 වෝල්ට් බැටරියක් charge කරන්න පුළුවන් ගානට අඩු කරගන්න. අපි දැන් බලමු මේකට AC විදුලිය ලබා දීලා දැන් කොයිතරම් DC වෝල්ටේජ් එකක් මේ පැත්තෙන් ලැබෙනවද කියලා. මේ ට්‍රාන්ස්ෆෝමරෙන් සාමාන්‍යයෙන් ඇම්පියර් 1.2 අතර ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් UPS බැටරියක් නම් පහසුවෙන්ම charge කරගන්න පුළුවන්. දැන් ඔබට පේනවා වෝල්ට් 16 ගානක් තියෙනවා. වෝල්ට් 16 ගණනක් ඒ වගේ ප්‍රමාණයක්. ඇත්තටම 12 වෝල්ට් බැටරියක් charge කරන්න ඉතාමත් සුදුසුයි. අපිට පුළුවන් දැන් මේ අපි හදාගත්ත මේ charging කොටසට මෙන්න මේ මොඩියුල් එක අපිට සම්බන්ධ කරගන්න. මේක XHM604 කියන මොඩියුල් එක. මේකෙන් පුළුවන් ඕනම බැටරියක් වෝල්ට් 6 ඉඳලා වෝල්ට් 60 දක්වා ඕනම බැටරියක් මේකෙන් charge කරගන්න. මේ මොඩියුල් එකේ තියෙන විශේෂත්වය ඒතකොට ඕවර් charge වෙන්නේත් නැහැ. එතකොට අනවශ්‍ය විදිහට discharge වෙන්නේත් නැහැ. මේ දෙක අතර තියාගෙන බැටරිය ඉතාමත් ආරක්ෂාකාරී විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අර විවිධ බැටරි charging auto shut off පරිපත හදනවට වැඩිය ලේසි. ඇත්තටම මේ මොඩියුල් එක ගන්නවා නම් එතකොට මේ අපි හදපු පරිපතයත් මේ මොඩියුල් එකත් එකිනෙක සම්බන්ධ කර ගැනීමෙන් අපිට පුළුවන් සාර්ථක ඉතාම හොඳින් ක්‍රියාත්මක වෙන බැටරි charger එකක් හදාගන්න. ඉතින් මේ දවස්වල තියෙන විදුලි අර්බුදයට මම හිතන්නේ මේන් ඕගොල්ලන්ට යම් කිසි සහනයක් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා.